Hi, welcome all to my YouTube channel. ඔගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ වෙන්ටිලේටර් මැෂින් එකක් ගැන. ඇත්තටම ලංකාවේ මෙඩිකල් ෆැකල්ටි එකකවත් ඉන්ටර්න්ෂිප් එක කරද්දිවත් අපිට වෙන්ටිලේටර්ස් ගැන කියලා දෙන්නේ නැහනේ. ගොඩක් වෙලාවට ලංකාවේ MO කෙනෙක් විදිහට ICU එකක වැඩ කරන කෙනෙක් හරි MO කෙනෙක් විදිහට ඇනස්තීසියා කරන කෙනෙක් හරි අරෙන්න අනිත් කට්ටියට මේ වෙන්ටිලේටර් මැෂින් එක ගැන තියෙන නොලෙජ් එක සාමාන්‍යයෙන් අඩුයි නේද? ඉතින් ඇත්තටම ඔයගොල්ලෝ IMG කෙනෙක් විදිහට රට යන්න හිතාගෙන ඉන්නවා නම් හරි රට යන්න හිතාගෙන නැති වුණත් ලංකාවේ ડોක්ටර් කෙනෙක් විදිහට කම්පිටන්ට්ලි වැඩි කරන්න පුළුවන් වෙන්න දෙයක් තමයි මේ වෙන්ටිලේටර් මැෂින් එක ගැන දැනගෙන ඉන්න එක. ඉතින් අද මම මේ ප්‍රසන්ටේෂන් එක අරගෙන ඉන්නේ ඔයගලන්ට වෙන්ටිලේටර් මැෂින් එක ගැන බේසික්ස් ටික ඔයගලන්ට හැමෝටම තේරෙන විදිහට කියලා දෙන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලෝ හැමෝම අතර ෂෙයා කරන්න. හැම ડોක්ටර් කෙනෙක්ටම ලංකාවේ වැඩ කරන සහ පිටරට යන්න ඉන්න හැමෝටම මේ වීඩියෝ එක මාර වැදගත් කියලා මම හිතනවා. මොකද අපිට මේ නොලෙජ් එක අපේ এডুকেෂන් එකේ කිසිම තැනකදී අපිට ලැබෙන්නේ නැති දෙයක්. නමුත් වර්ක් සෙටප් එකේදී අපිට අනිවාර්යෙන් ඕන දෙයක්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම අනිවාර්යෙන් වෙන්ටිලේටර් මැෂින් එකක් දැකලා තියෙනවනේ. මේ තමයි සාමාන්‍ය වෙන්ටිලේටර් මැෂින් එක. මේක දැක්ක ගමන් ඕනම කෙනෙක්ට මේක හරිම කම්ප්ලිකේටඩ් එකක්. ඒ වගේම මේකේ සෙටින්ග්ස් හදන්න අමාරු ඇති. මේක අයිඩෙන්ටිෆයි කරන්න අමාරු ඇති. ඕගොල්ලෝ සමහරවිට දැකලා ඇති මේකේ එලාම්ස් වදිනවා. එලාම් වදින දේවල් එකින් එකට වෙනස්. මම එලාම්ස් ගැන වෙනම ලෙක්චර් එකක් කියලා දෙන්නම්. එතකොට මොකද්ද කරන්න ඕනේ? පේෂන්ට්ගේ මෙඩිකල් කන්ඩිෂන් එක අනුව එක එක ලෙඩෙන් ලෙඩේට වෙන්ටිලේටර් එකේ අපි දාන සෙටප් වෙනස් වෙනවා. ඇනස්තීසියා දුන්නාට පස්සේ සර්ජරි එකක් කරන පේෂන්ට් කෙනෙක්ව දාන වෙන්ටිලේටර් සෙටප් එක වෙනස්. ARDS තියෙන පේෂන්ට් කෙනෙක්ව වෙන්ටිලේට් කරන විදිය වෙනස්. වැප් එකක් තියෙන කෙනෙක් වෙන්ටිලේට් කරන විදිය වෙනස්. නියුරෝ සර්ජරි එකක් කළා පැරලයිස් කරලා වෙන්ටිලේට් කරන කෙනෙක් වෙන්ටිලේට් කරන විදිහ වෙනස්. ARN COPD heart failure ඒ වගේ අයට අපි දෙන සපෝට් එක වෙනස්. මේ එක එක කන්ඩිෂන් එකකින් කන්ඩිෂන් එකට බේසික්ස් මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන ඇත්තටම මේකේ මූලික බේසික්ස් ටික මේ ටික දන්නවා නම් ඔය ඕනම කෙනෙක්ට වෙන්ටිලේටර් මැෂින් එකක් ඔපරේට් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක මම නම් හිතනවා ડોක්ටර් කෙනෙක් විදිහට අපි හැමෝටම වෙන්ටිලේටර් එකක් හැන්ඩල් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ස්පෙෂලි වෙන මතක ඇති කොවිඩ් පීක් එකේදී අපිට මේක ගොඩක් වැදගත් වුණා. එතකොට පොසිටිව් ප්‍රෙෂර් වෙන්ටිලේෂන් එක ගත්තොත් ඒක වර්ග දෙකකට බෙදෙනවා. පළවෙනි එක තමයි non invasive ventilation. non invasive කිව්වහම ඔයගලන්ට තේරෙනවා ඒ කියන්නේ අපි patient NIV non invasive ventilator mask එකක් දාලා තමයි මේ ventilation එක කරන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ICU setup එකේ සමහරවිට wards වලක් දානවා face එකට full tight fit වෙන mask එකකින් තමයි මේ ventilation එක කරන්නේ. මේ වෙලාවේදී ගොඩක් වෙලාවට අපි patientව sedate කරනවා අඩුයි. patient conscious ඉන්නවා. ඒ අතර තමයි අපි මේ non invasive ventilation එකක් දාලා patient ගේ breathing support කරන්නේ. ඔයගොල්ලෝ දන්නවා අපේ lung එක ඇතුළට gas ගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි lung එක ඇතුලේ negative pressure එකක් හදලා ගන්නවා. ඒක තමයි normal physiology එක. අනිත් එක තමයි අපි එළියෙන් positive pressure එකක් එයාවේ එකට positive pressure එකක් දීලා එයාවේ ඒක open කරලා gas ඇතුළට push කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට තේරෙනවනේ normal mechanism එක තමයි negative pressure එකක් හදලා ඒ කියන්නේ diaphragm එක පහතට ගිහිල්ලා lung එක expand වෙලා ඇතුළේ negative pressure එකක් හදලා gas එක ඇදලා ගන්නවා. එහෙම ගන්න බැරි lung එකකට අපි support කරන්නේ අපි එළියෙන් positive pressure එකක් දීලා lung එක open කරලා ඒකට gas දානවා. මේ basic principle එක ඔයගලන්ගේ ඔළුවේ තියාගන්න. මේක මෙතනින් පස්සේ මම describe කරන දේවල් වලට වැදගත් වෙයි. ඉතින්
ඔයගොල්ලෝ හැමෝම non invasive ventilation එක නම් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ. මොකද ward setup එකේ අපිට non invasive ventilation patients වලට කරන්න වෙනවා. මේ තියෙන්නේ මම අර කලින් ඔයගලන්ට කියපු විදිහේ face එකට tight fit වෙන mask එකක්. mask එක select කරන විදිහ ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති කියලා මම හිතනවා. mask එකක් ගන්නේ mask එක cover කරන්න ඕනේ bridge of the nose. ඒකයි පල්ලෙහා මවුත් එක කවර් කරන්න ඕනේ. චින් එකෙන් පල්ලෙහාට යන්න බෑ. එයා ලීක් එක අවම වෙන විදිහේ මාස්ක් එකක් තමයි අපිට තෝරගන්න ඕනේ. එතකොට bridge of the nose ඉඳන් lip එක පල්ලෙහා වෙනකන්, ඒ කියන්නේ චින් එක වෙනකන් but චින් එකෙන් පල්ලෙහාට යන්නේ නැති මාස්ක් එකක් වෙන්න ඕනේ. මේ තියෙන්නේ patient කෙනෙක්ව කොහොමද non invasive විදිහට අපි ventilate කරන්න කියලා. patient mask එක tight fit කරනවා. මේක ගොඩක් අපි covid කාලේ use කරා. ඔයගොල්ලෝ දන්නවා. මේක ගොඩක් හොඳ method එකක් අපේ COPD patients ලට obstructive sleep apnea කට්ටියට ඊළඟට heart failure patients ලට අපි use කරන ක්‍රමයක් තමයි මේ non invasive ventilation එක. එතකොට non invasive ventilation එක ගත්තොත් ඒකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අපි හැමෝම කියන CPAP. CPAP කියන්නේ continuous positive airway pressure. continuous positive airway pressure එකක් කියන්නේ අපි එක දිගටම positive airway pressure එකක් ලං එකට දෙනවා. මේකෙන් අපිට පුළුවන් ලං එකේ තියෙන පොඩි alveoli collapse වෙන්නේ නැතුව දිගටම තියාගන්න. ඔයගොල්ලෝ දැකලා ඇති CPAP එක ගොඩක් වෙලාවට අපි use කරනවා ward setup එකේදී. එතකොට මේ එකෙන් එකට settings හදන්නේ කොහොමද? ඒ එකින් එකට තෝරගන්න patient groups මොනවාද? ඒ හැම දෙයක් ගැනම මම ඔයගලන්ට මගේ වීඩියෝ එක ඉස්සරහට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක ඔයගලන්ට මම මේ වීඩියෝ එක ස්ලෝ මෝඩ් යන්නේ ඔයගලන්ට මේක නෝට් ඩවුන් කරගන්න ලේසි වෙන්න. මොකද මමත් වෙන්ටිලේටර් ගැන ඉගෙන ගන්න ගොඩක් වීඩියෝස් බැලුවා. නමුත් කම්ප්‍රිහෙන්සිව් විදිහට අපිට අන්ඩර්ස්ටෑන්ඩබල් විදිහට කරන වීඩියෝස් ඇත්තටම මට එකක්වත් හොයාගන්න බැරි වුණා YouTube එකේ. ඒවා ගොඩක්ම මේ අර ෆ්ලෝ එකත් එක්ක අපිට හරියටම අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ටිකක් අමාරු ඒවා තිබ්බේ. ඉතින් ලංකාවේ ඉන්න ඩොක්ටර්ස්ලට, මෙඩිකල් ස්ටුඩන්ට්ලට, ඉන්ටර්න් හවුස් ඔෆිසර්ස්ලට මගේ මේ ලෙක්චර් එක යූස් කරන්න පුළුවන් කියලා මම හිතනවා වෙන්ටිලේටර්ස් ගැන බේසික් අයිඩියා එකක් ගන්න. හරි. ඕකේ, දැන් CPAP එක ගැන විස්තර කියලා ඉවරයි. අපි ඊළඟට බලමු. අපි දැන් මේ දිගටම තාම කතා කර ඉන්නේ positive pressure ventilation ගැන. ඒ යටතේ තියෙන අනිත් component එක තමයි BiPAP. මොකක්ද BiPAP කියන්නේ? BiPAP කියන්නේ ඒකේ meaning එක ගත්තොත් bi-level positive airway pressure. ඒකෙන් කරන දේ තමයි independent PAP to inspiration and expiration. Positive pressure during inspiration. අපි මේකට කියනවා ඒකේ තියෙනවා IPAP, EPAP කියලා pressure limits දෙකක්. IPAP කියන්නේ positive pressure during inspiration. Inspiration එකේ තියෙන positive pressure එක තමයි IPAP කියන්නේ. එතකොට EPAP කියන්නේ positive pressure during expiration. ඒක තමයි EPAP කියන්නේ. එතකොට BiPAP එකෙන් කරන main support එක තමයි patient improve hypoxemia. Hypoxemia එක improve කරනවා. අනිත් එක තමයි and hypercapnia එකත් improve කරනවා. මම කියපු එක ආයෙ repeat කරන්න. NIV එක non invasive ventilation එකේ කැලි දෙකක් තියෙනවා. continuous positive airway pressure අනිත් එක method එකක්. ඒකේ කරන්නේ
holds the upper airway open in the patient with nocturnal hypoxemia. hypoxemia එකක් තියෙන patient කෙනෙක්ගේ airway එක open කරලා තියෙන එක තමයි කරන්නේ. එතකොට collapsed alveoli open කරනවා. එතකොට positive pressure එකක් දීගෙන ඉන්න එක තමයි CPAP එකෙන් කරන්නේ. BiPAP එක කියන්නේ bi-level positive airway pressure. ඒකේ නමින්ම තියෙනවා bi-level. levels දෙක තමයි IPAP, EPAP. IPAP කියන්නේ positive pressure during inspiration. EPAP කියන්නේ positive pressure during expiration. මං කලින් කිව්වා CPAP එක උදව් කරන්නේ hypoxemia එකට. BiPAP එක hypoxemia එකටයි hypercapnia එකටයි. ඒ කියන්නේ වැඩි CO2 retention එකක් තියෙන වෙලාවකට BiPAP එක හොඳයි. ඔයගලන්ට මේ concept එක තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඊළඟට මම කතා කරන්න යන්නේ invasive ventilation ගැන. invasive ventilation කියපු ගමන්ම ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේකෙදි patient අපි intubate කරනවා. intubate කළා තමයි අපි invasive ventilation එක කරන්නේ. එතකොට මගේ මේ lectures ටිකේම මම ඉස්සරහට intubation ගැන intubation මම කියන්නේ lecture එකක් කරලා intubation උගන්වන්න පුළුවන් කියලා. ඒත් intubation වල tricks ටිකක් තියෙනවා. අර ඒක මේ අලුත් newcomer කෙනෙක්ට intubation ලේසි කරගන්න විදිය මම ඔයගලන්ට ඉස්සරහ වීඩියෝස් වල කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට non invasive ventilation එකේදී අපි කරන්නේ patientව intubate කරලා ඊට පස්සේ කොහොමද ventilate කරන විදිහ තමයි invasive method එකෙන් කරන්නේ. අපි බලමු මොනවාද මේ invasive method එකේ තියෙන types ටික කියලා. ඉතින් ඔයගොල්ලෝ දැන් මම හිතනවා non invasive එක ගැන idea එකක් තියෙනවා කියලා. ඊළඟට මම කියන්න යන්නේ invasive ventilation එක ගැන. මේකේ කොටස් කිහිපයක් තියෙනවා. settings ඒ කියන්නේ කොටස් කියන්නේ අපිට ventilator එකේ දාන්න පුළුවන්. දැන් non invasive එකේ කැලි දෙකක් තිබ්බනේ. ඒ වගේ මේකේ නම් ventilator modes ගොඩක් තියෙනවා. එක එක ventilator එක advance වෙන්න තියෙන moods වෙනස් වෙන්න පුළුවන්. නමුත් මේකේ තියෙන ප්‍රධාන moods ටික තමයි මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. එතකොට අපි බලමු දැන් මේ තියෙන්නේ patient කෙනෙක් intubate කරලා ඉඳිද්දී කොහොමද machine එකට සම්බන්ධ වෙන්නේ කියලා. එතකොට patient endotracheal tube එකක් තියෙනවා. ඒක goes through the patient mouth and into the wide pipe. ඒ කියන්නේ අපේ trachea එකෙන් ගිහිල්ලා airway එකට යනවා. patient අපි connect කරලා තියෙනවා mechanical ventilator machine එකකට. එතකොට ඒක through patient air යනවා. මේ යන air එක humidified කරලා pressure එකක් දීලා moisturize කරලා තමයි humidified කියන්නේ same කළා තමයි මේක patient අපි දෙන්නේ. ඊළඟට patient එවන air එක තව tube එකක් තියෙනවා. ඒ tube එක දිගේ machine එකට එනවා. මෙතනම මම පොඩ්ඩක් ඉක්මනට කියලා දාන්නම් indications for intubation. basic ටික කියන්නේ පළවෙනි එක patient clinical deteriorate වෙගෙන යනවා නම් especially Guillain-Barré වගේ neurological disease තියෙන patients ලා. ඊළඟට මොන හරි head injury ICH ඒ වගේ suspect කරන කට්ටිය. ඒගොල්ලන්ගේ මේකෙදි deterioration මනින main දේ තමයි GCS score එක. generally කියන්නේ GCS less than 8 නම් intubate කරන්න ඕනේ කියලා. but සමහර disease condition වල අපි GCS 8 වෙනකම්ම observe කරන්නේ. අනිත් එක patient කෙනෙක්ව අපි transport කරන්න හිතනවා නම් මේ වගේ මම කලින් කියපු conditions තියෙන GCS 10ක් වගේ තියෙන rapidly GCS drop වෙනවා නම් before transfer
ඉලෙක්ටිව්ලි අපි patient එක ඉන්ටියුබේට් කරන වෙලාවල් තියෙනවා. ඒක තමයි ක්ලිනිකල් ඩිටියරේෂන්. ඊළඟ එක ටැකිප්නියා. ටැකිප්නියා කියන්නේ රෙස්පිරේටරි රේට් එක more than 35. හයිපොක්සියා ඒ කියන්නේ බ්ලඩ් ගෑස් එකේ ABG එකේ not VBG PO2 less than 60. අනිත් එක බ්ලඩ් ගෑස් එකේ හයිපර්කාබියා එකක් තියෙනවා නම් ඒ කියන්නේ PCO2 එක more than 55 තියෙනවා නම් අනිත් එක low minute ventilation. Minute ventilation කියන්නේ respiratory rate into tidal volume. ඒකේ minute ventilation එක අඩු නම් අනිත් එක tidal volume එක less than 5 ml per kg වලට වැඩිය අඩු tidal volume එකක් නම් යන්නේ. අනිත් එක negative inspiratory force එකක් තියෙනවා නම් ඒක less than 25 cm H2O නම් අපි ඉන්ටියුබේට් කරනවා. මේකේ වැදගත්ම දේ මතක තියාගන්න ඕනේ ටැකිප්නියා, respiratory rate more than 35, hypoxia blood gas එකක් ගන්නවා ඒකේ PO2 එක 60ට අඩුයි. අනිත් එක hypercarbia PCO2 එක 55ට වැඩි. අනිත් එක tidal volume එක 5 ml per kg වලට වැඩිය අඩුයි. අනිත් එක low minute ventilation. මීට අමතරව මම මේ කියපු දේවල් ටික ජෙනරලි ඔයගොල්ලෝ අනිත් දන්න ජෙනරල් ඉන්ටියුබේෂන් ඉන්ඩිකේෂන්ස් වලට අමතරව ගොඩක්ම ICU setup එකකදී වැඩ කරද්දී අපි patient කෙනෙක්ව ඉන්ටියුබේට් කරනවද නැද්ද කියලා ඩිසයිඩ් කරන දේවල්. මොකද ICU setup එකක නම් patient ඉන්නේ අපි ආව ඉන්ටියුබේෂන් එක යාගේ ඩිලේ කරන්නේ නැහැ. මොකද අපිට facilities තියෙනවා. ඒ හින්දා patient beneficious නම් ඉන්ටියුබේට් කරනවා. එතකොට ඉන්වේසිව් එකේ තියෙන වර්ග තමයි පළවෙනි එක CMV. ඒ කියන්නේ continuous mandatory ventilation. continuous mandatory ventilation. මේකට අපි කියනවා AC කියලා. ඒ කියන්නේ assist control mode. ඇත්තට මේක usually general කට්ටිය කියන්නේ මේක control mode දානවා කියලා. control mode ඒකෙන් ඔයගලන්ට තේරෙනවා. ඒ කියන්නේ patient මුකුත් කරන්න දෙන්නේ නැහැ අපි. control mode දානවා කියන්නේ අපි continuously mandatory ventilation එකක් කරනවා. එක mood එකේ mood එකට මම වෙනම ඔයගලන්ට details කියනවා. දැනට මේ basic introduction එකක් තමයි යන්නේ. එතකොට මේකේ වර්ග තියෙනවා. pressure control mode තියෙනවා. volume control mode තියෙනවා. volume control mode එකේ තියෙන්නේ fixed tidal volume එකක්. මම මේ කියන වචන අලුත් නම් ඔයගලන්ට මම ඒ ටික ආයි පස්සේ වෙනම ඉක්මනට එක්ස්ප්ලেইন කරන් යන්නම් වෙන්ටිලේටර් එකේ හදන පැරාමීටර්ස් යටතේ. pressure control එකේ තියෙන්නේ fixed pressure limit එකක්. එහෙම මතක තියාගන්න. control mode ventilation නැත්නම් continuous mandatory ventilation ගැන මම දිගට කතා කරනවා. මීට වැඩිය detail කියනවා. මම මේ basic introductory එකක් තමයි කරන්නේ. දෙවෙනි mode එක තමයි SIMV. මේක ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ගොඩක් වෙලාවට බහුලව පාවිච්චි වෙන mode එකක් තමයි SIMV කියන්නේ. SIMV එකේ දිග නම එන්නේ synchronized intermittent mandatory ventilation. මම ආයෙත් කියන්නම්. SIMV කියන mode එකේ එන දිග නම තමයි synchronized intermittent mandatory ventilation. හරිද? මේකද කරන්නේ breaths ගානක් අපි fixed කරලා තියෙනවා. මේ breaths ගාන අනිවාර්යෙන් deliver වෙන්න ඕනේ patient. ඊට අමතරව patient පුළුවන් නම් breaths ගන්න එයාගේ breath එකත් ventilator machine එකෙන් support කරලා දෙනවා. control mode එකේ අපි එහෙම දෙයක් කරේ නැහැ. SIMV එකේදී අපි කරන්නේ patient එයා දැන් අපි breaths ගානක් තියනවා 14 breaths කියමු.
12 breaths කියමු අපි මැෂින් එක සෙට් කරනවා ඒ breaths ගන්නට. නමුත් patient breath එකක් ගන්න හැදුවොත් මැෂින් එකෙන් ඒ breath එකටත් support කරලා extra breath එකක් විදිහට ඒක අරන් දෙනවා. ඒක හැබැයි මේකේ ප්‍රශ්නේ තමයි problem එක තමයි more patient ventilatory dyssynchrony එකක් තියෙනවා. මොකද මැෂින් එකත් breaths ගන්න හදනවා patients breath ගන්න හදනවා. ඒ හින්දා problems තියෙනවා. මේක develop කරලා තියෙන weaning off method එකක් විදිහට තමයි. But usually ICU setup එකකදී use කරනවා චුට්ටක් අඩුමත් කියන්න බෑ use වෙනවා. But මේකේ ඉස්සරහට වෙන දේවල් ගැන මම කියලා දෙන්නම්. ඊළඟට මේක ගැන වෙනම පොඩක් මේ එක mood එක ගැන ඒවැ settings හදන විදිය මම එක එකට කියලා දෙනවා. බය වෙන්න එපා. මේක basic. මේ නම් ටිකවත් අහලා නැති කෙනෙක්ගේ ඔළුවට යන විදිහට තමයි මම කරන්නේ. ඊළඟ mood එක තමයි A P R V. දැන් මම මේ කියන moods ඔක්කොම එන්නේ positive pressure ventilation යටතේ invasive ventilation කියන කෑල්ලේ. එතකොට මේක දිග නම තමයි airway pressure released ventilation. ගන්න තේරෙනවද ඇතිනේ? airway pressure released ventilation. හැබැයි මේ මෝඩ් නම් අපි රෙයාලි තමයි යූස් කරන්නේ. ගොඩක් වෙලාවට අපි යූස් කරන මෝඩ්ස් වෙන්නේ NIV එකේ මෝඩ්ස් දෙකම අපි අනිවාර්යෙන් යූස් කරනවා. CPAP, BiPAP. ඒ දෙක ගැන in and out දැනගන්න ඕනේ. ඊළඟට invasive එකේ CMV. Continuous mandatory ventilation එකයි SIMV. Synchronized intermittent mandatory ventilation කියන දෙක තමයි more commonly use කරන්නේ. තව ventilator එකේ machine එක ඔයගොල්ලන්ට machine එකකට access තියෙන තැනක නම් ඉන්නේ. එහෙම නැත්නම් ඉතින් ඔයගොල්ලන්ට ICU එකකට ගිහිල්ලා ওই ventilator එකක් බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ ලෙක්චර් එකෙන් පස්සේ මම කියනවා ගිහිල්ලා පොඩක් ventilator එකක් බලලා තියන්න. එතකොට මෙතනින් පස්සේ මම මේක සීරීස් එකක් විදියට ගේන බලාපොරොත්තු වෙනවා. මොකද ඔයගොල්ලෝ මයිග්‍රේට් කරන්න හිතනවා නම් හරි අනිවාර්යයෙන්ම this is important. ඒක දැනගෙන ඉන්න ඕනේ. නර්ස් කෙනෙක්ට ventilator එකක් දාන්න settings ඔයා තමයි කියන්න ඕනේ. PEEP එක මෙච්චරයි, tidal volume එක මෙච්චරයි, respiratory rate එක මෙච්චරයි, pressure support එක මෙච්චරයි, mood එක මොකක්ද? ඒ ටික as a doctor ඔයා තමයි කියන්න ඕනේ. ඒ හින්දා ඕනම doctor කෙනෙක්ට ventilator එකක් ගැන හොඳ knowledge එකක් තියෙන්න ඕනේ. මේක මම post intern අයට HOs ලට recommend කරනවා. ඔයගොල්ලෝ දන්න කට්ටියට වීඩියෝ එක share කරන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ career එකට ලොකු value එකක් add කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ ventilator එකක ඔපරේට් කරන්න දන්නවා කියන එක. අනිත් එක වෙන රටවල් වල දැන් මම ගොඩක් වෙලාවට IMGs ට ටාගට් කරන් ලෙක්චර්ස් කරනවා වුණාට මෙහෙ තියෙනවා ට්‍රාන්ස්පෝර්ට් ටීම්ස්. ඒ කියන්නේ හදිස්සියක් ඉමර්ජන්සි එකක් වෙලා පේෂන්ට්ව ගන්න යන ටීම්ස් වෙනම ඉන්නවා. ඒගොල්ලොන්ගේ ටීම් ලීඩර් ඉන්නවා ඩොක්ටර් කෙනෙක්. එතකොට ගිහිල්ලා ඕනේ වුණොත් patient ඉන්ටියුබේට් කරලා ventilator එකට දාලා තමයි ඒගොල්ලෝ patient ව ගන්නෙ රිසීව් කරන්නේ. එතකොට ඒගොල්ලෝ patient ව අරගෙන receiving end hospital එකට දෙනවා. hospitals දෙකක් අතර patient transport කරන්න teams ඉන්නවා. එහෙම නැති වුණත් ලංකාවේ උනත් ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් tube කරපු patientsලා HOsලා අරගෙන යන්න වෙන වෙලාවල් අපේ system එකේ තියෙනවා. එතකොට ඒ HO මැෂින් එක ගැන දැනගෙන ඉන්න ඕනේ කියලා මම හිතනවා.
නැත්නම් එයා කොහොමද දන්නේ patient-ගේ CO2 retention එකක් තියෙනවද, patient hyperventilate කරනවද, hyperventilate කරනවා නම් මම මොකද්ද කරන්න ඕනේ, ventilator එක alarm වෙනවා නම් මම මොකද්ද කරන්න ඕනේ, ඒ ටික මම කියලා දෙනවා. මේ තව මෝඩ් එකක් ඒ අතර කියනවා. ඒක තමයි NAVA. ඒ කියන්නේ neurally adjusted ventilatory assist. මේව නම් අපි යූස් කරන්නේ නැහැ වැඩිය. ඊළඟට මම කියන්නේ අපේ breath එකක් ගනිද්දී ඒකේ තියෙන components ගැන. පළවෙනි එක තමයි initiation. breath එකක් අපි පටන් ගන්නවා. ඒකට අපිට තියෙන්න ඕනේ trigger එකක්. මේ වචන ventilator එකක් use කරද්දී දැනගන්න ඕනේ දේවල්. initiation හරි trigger එකක් හරි. trigger එකට ventilator machine එකේ trigger කියලා තියෙනවා තැනක්. ඒකේ අපි settings හදන්න ඕනේ. අපිට ඕන විදිහට trigger එක adjust කරලා. ඒක මෙහෙම කිව්වට තේරෙන්නේ නැති වෙයි. මටත් මුලට තේරුන්නේ නැහැ. මම in detail explain කරනවා. ඊළඟ එක තමයි හරි දැන් පටන් ගත්තා. දැන් අපි inspiration කරනවා. කළා අපි හුස්ම ඇතුළට ගන්න phase එක තමයි inspiration කියන්නේ. ඊළඟට cycling කියලා තියෙනවා. ඒක තමයි මේ inspiration එකේ ඉඳන් ගිහිල්ලා expiration එක වෙනකම් period එක අපි කියනවා cycling කියලා තමයි ඒකට කියන්නේ. ඊළඟට අපේ expiration එක අපේ තියෙන gas ටික අපි එළියට දානවා. expiration එක passive process එකක්. inspiration එක active process එකක්. expiration එක නිකම්ම positive pressure එක හින්දා gas ටික එළියට යනවා. නමුත් inspiration එකේදී negative pressure එකක් අපි create කරනවා. ඊළඟට සාමාන්‍යයෙන් ventilator එකක් manage කරද්දී ඒකේ තියෙන breath types තියෙනවා. පළවෙනි breath type එක තමයි mandatory breath. පළවෙනි breath type එක තමයි අපි කියනවා mandatory breaths කියලා. ඊළඟ breath type එක තමයි assisted breath. ඊළඟ breath type එක තමයි supported breath. අනිත් එක තමයි spontaneous breath. spontaneous breath එකක් කියන්නේ අනිත් ඒවා නම් නමෙන් තේරෙනවනේ. mandatory අනිවාර්ය, assisted උදව් කරන, supported help කරන. spontaneous කියන්නේ patient takes on work, patient control. patient තමයි start කරන්නේ, stop කරන්නේ. breath එක start කරන්නේ patient. ඒක තමයි spontaneous breathing කියන්නේ. එතකොට අපි ventilator එකක settings හදද්දී අපි බලන්න ඕනේ patient spontaneously ආගේ breaths ටික ගන්න පුළුවන්ද? breath එකක් start කරන්න පුළුවන්ද? stop කරන්න පුළුවන්ද? breath එක trigger කරන්න පුළුවන්ද? ඒ ටික බැරි නම් අපි ආගේ breath එක අපේ අතට ගන්න ඕනේ. අපි තමයි decide කරන්නේ මෙන්න මේ volume එකක් මෙයාට deliver කරන්න ඕනේ. අපි tidal volume හදන විදිය මම කියලා දෙන්නම්. patient කොච්චරද එක එක්කෙනාගෙන් කෙනාට tidal volume වෙනස් නේ. ඒක ඔයගොල්ලෝ දන්නවනේ ICU setup එකේදී බරට තමයි tidal volume එක හදන්නේ. හැබැයි ideally tidal volume එක height එකෙන් තමයි බලන්න ඕනේ. ඒක මම කියලා දෙන්නම් tidal volume එක කොහොමද calculate කරන්න කියලා. ඉතින් basically ඕගොල්ලෝ මෙන්න මේ basic physiology ටික දැනගෙන හිටියොත් ventilator machine එක කියන්නේ හරීම simple දෙයක්. ඒ කියන්නේ ඒකේ තියෙන වැඩ ඔක්කොම දාන්න පුළුවන් වෙනවනේ. මේ මම කියන්නේ patient කෙනෙක්ව manage කරගන්න ඔයගලන්ට පුළුවන් වෙනවා. ඊළඟට මම කතා කරන්න යන්නේ patient කෙනෙක්ව ventilator එකට දැම්මට පස්සේ එයාගේ තියෙන breaths තමයි ventilator breaths තියෙන්න පුළුවන්, patient breaths තියෙන්න පුළුවන්. ventilator breaths කියන්නේ entirely controlled by ventilator. හැබැයි ඒක patient trigger කරන්න පුළුවන්. patient's breath කියන්නේ entirely controlled by patient. ඒකට ventilator machine is just giving a support. So
මේක තමයි බේසික් බෙඩ් ටයිප්. ඊළඟට මේ ලෙක්චර් එක ගැන අනිවාර්යෙන් මට ඔයගොල්ලන් කමෙන්ට් එකක් ඕනේ. because මම මේක සීරීස් එකක් විදිහට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඕගලන්ට උනත් තේරෙනවා ඇති වෙන්ටිලේටර් මැෂින් එකක් වන් ලෙක්චර් එකකින් මට ඉවර කරන්න බෑ. මම දැන් අද කිව්වේ මේකේ බේසික් එක. ඔයගොල්ලෝ හැමෝම මේක බලන්න, පොඩි ජූනියර්ස්ලාට ෂෙයා කරන්න. මොකද මේක this is the basic. එතකොට මම මේකෙන් පස්සේ සීරීස් එකේ මම හෙට පුළුවන් තරම් try කරනවා වීඩියෝ එකක් දාන්න control mode ventilation එක ගැන. එතකොට ඒකත් එක්ක SIMV එක. අපි මේක චුට්ට කරගෙන යමු. එතකොට මම මේකෙදි හදන්න ඕන basic ventilatory settings ටිකයි ඒ ටික මම ඊළඟ lecture එකෙන් කියලා දෙනවා. මොනවාද mood එක දාන්නේ කොහොමද, tidal volume එක කීයක් දානවද, ඒ ටික මම කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මගේ lecture එකෙන් වැඩක් වුණා කියලා ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගලන්ට මම කියනවා මගේ channel එක subscribe කරන්න, like කරන්න, වීඩියෝ එකට comment එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයගලන්ට මොනවාද ඕනේ කියලා මම MCQ discussion එක ආයේ පටන් ගන්නවා. වැඩේ තියෙන with the busy schedule සාමාන්‍ය වීඩියෝ එකක් හදලා edit කරන්න it take like 24 hours. ඒ හින්දා මම හිතුවා හැමෝටම යූස්ෆුල් වෙන්න විදිහට මේ අපිට නැති ක්ලිනිකල් සෙටප් එකේ නොලෙජ් එක පොඩ්ඩක් ඔයගලන්ට පිටරටක ඇවිල්ලා වැඩ කරද්දී ඕන වෙන ටික පොඩ්ඩක් කියලා දෙනවා කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකට රෙඩි වෙලා ඉන්න. ඒකෙදි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ බේසික් වෙන්ටිලේටර් පැරාමීටර්ස් ටික. පැරාමීටර්ස් ටික සෙට් කරන්නේ කොහොමද කියන එකයි. ඊළඟට control mode ventilation එකයි SIMV එකයි මේක මම කියලා දෙන්න තමයි මගේ ඊළඟ lecture එකේ බලාපොරොත්තුව. ඉතින් මීට අමතරව ඔයගලන්ට වෙන කතා කරන්න ඕන topics තියෙනවා නම් comment කරන්න. මම පුළුවන් විදිහට හදන්නම්. අනිත් එක මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් ලංකාවේ සෙන්ටර් එකක් තියනවාද කියලා AMC වලට. ඔව් AMC වලට ලංකාවේ සෙන්ටර් එකක් තියෙනවා. ඒක ගැන මට ලොකු knowledge එකක් නැහැ. but එහෙම සෙන්ටර් එකක් ලංකාවේ තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් තරම් මේ clinical setup එකේ අපිට touch වෙන්නේ නැති ventilator machine එක ඇත්තටම post intern එකේ anesthesia ICU වගේ ගිය කෙනෙක්ට විතරයි ලංකාවේ ventilator එකක් ගැන ඉගෙන ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම මේ knowledge එක දෙන්න